Hello hello boys and girls, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් තාමත් මාව subscribe කරලා නැති කට්ටිය subscribe කරලා 1K යන්න ඉතින් support එකක් දෙන්න boys. ඉතින් පොඩ්ඩක්වත් skip නොකර බලන්න. ඉතින් ආයෙත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා ඔයාලට රෑන්ක් අප් කරන්න එහෙම පුළුවන් සුපිරිම පොට් එකක්. ඉතින් පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඉතින් සපෝට් එකක් දෙන්න. ඉතින් ෂෙයා කරලා සුපිරිම සුපිරි BR rank up කරන්න සුපිරිම ටිකක් ගෙනල්ලා තියෙන. ඉතින් පොඩ්ඩක්වත් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. හරි බොයිස්, ඉතින් නම්බර් 1 විදිහට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ සුපිරිම සුපිරි පොට් එක. ඉතින් ආයේ සුපිරියට මේ නෙමෙයි එන සුපිරිම පොට් එකක්. ඉතින් බොයිස් වැඩි දෙයක් කරන්න දෙයක් නෑ බොයිස්. ඉතින් මෙන්න මේ විදිහට ලූට් පැක් එකක් අරන් ඇවිල්ලා හරියටම දොර ඉස්සරහට තියලා ගානට තියාගන්න තියෙන්නේ. ඉතින් බොයිස් හරි, ඉතින් බොයිස් ඔන්න ඔය විදිහට ගානට තියාගත්තාම මොන එනිමියාටවත් ඔය දොරෙන් එළියට එන්නත් බෑ. ඉතින් එන හැම එනිමියෙක් වාගේ ඉතින් ඔතන ලූට් ටික ගන්න ඔතන ඉතින් නැමෙනවා. ඉතින් ආයේ මිරිකන සොටියක් හරි දෙකේ සොටියක් හරි මොකක් හරි ගාස් සොටියක් තියාගෙන හිටියා කියන්නේ අනිවාර්යෙන් ඔතෙන් එන කිල් ඔක්කොම අපේ කරගත්තා. ඉතින් මේ පැත්තෙන් එන ඉතින් කිසිම එනිමියෙක්ට ඉතින් ඔතනින් එහාට එන්න බෑ. එන හැම එනිමියෙක්ම වගේ ඔතන ලූට් ටික ගන්න නතර වෙනවා. ඉතින් ආයේ සුපිරිම ස්පොට් එකක් තමයි ඔතන කරලා බලන්න. ඉතින් ආයේ සුපිරියටම කිල් ටිකක් දාන්න සුපිරිම රෑන්ක් එක අප් කරගන්න පුළුවන් සුපිරිම ස්පොට් එකක්. හරි බොයිස්, ඉතින් නම්බර් 2 විදිහට ගෙනල්ලා තියෙන්නේ ඉතින් බොයිස් සුපිරිම සුපිරි බග් එකක් බොයිස්. පොඩ්ඩක්වත් ස්කිප් නොකර බලන්න. චුට්ටක් හරි ස්කිප් කරොත් ඔයාලට කොතනක හරි වරදින්න පුළුවන් බොයිස්. ඉතින් පොඩ්ඩක්වත් ස්කිප් නොකර බලන්න. ඉතින් මේ බග් එක ඉතින් හැම පාරකම හරියනවා. පාරක් කියන්නේ ඉතින් කාපට් නැති මඩ තැනිතල වගේ පාරක තමා කරන්න ඕනේ. ඉතින් ආයේ ඒ වගේ හැම මැප් එකේම හැම ඔය මඩ පාරවල් වල හරියනවා. ඉතින් බග් එක ඉතින් මාස්ක් ට්‍රක් එකක් ඔන්න ඔය විදිහට හරියට දාගන්න. ඉතින් ඔන්න ඔහොම ගානට අල්ලලා දාගන්න. හරි, ඉතින් අපි මාස්ක් ට්‍රක් එක එනකන් පොඩ්ඩක් ඉමු. හරි බොයිස්, ඔන්න මාස්ක් ට්‍රක් එක ආවා. ඉතින් මං ගානට පාරට කරලා මේක තියාගන්නම් බොයිස්. ඉතින් ඔන්න ඔහොම පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා ගානට පාරෙන් තියාගන්නවා. හරි බොයිස්, ඔහොම පාරෙන් තියාගත්තට පස්සේ බොයිස් ඉතින් පොඩි දෙයයි කරන්න තියෙන්නේ. ඔන්න ඔය විදිහට ගන් එක අරගෙන, ගන් එක අරන් කාර් එක පුපුරව ගන්න ඕනේ. කාර් එකට ඔහොම පුපුරව ගන්න ඔහොම හොඳටම වැඩි තියන්න ඉතින් පිපිරෙන්නම. හරි බොයිස්, ඉතින් උඩින් ගින්දරක් යනවත් එක්කම ඔයා ඉතින් මේ කාර් එක මැද්දට රින් ගන්න ඕනේ. අයිනේ ඉඳලා හරියන්නේ නෑ, හරි මැදට යන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට ඉතින් පොළව අස්සට යනවා. මං උඩට ආවා රනින් බටන් එක විදිහට. ඉතින් බොයිස් පොළව අස්සට යනවා හැම පාරකම හරියනවා. ඉතින් ඔය කරලා බලන්න සුපිරි බග් එකක්. ඉතින් ආයෙ එනමින්ට හොයාගන්නවත් බෑ ගහන තැන ඉතින්. හරි, ඉතින් බොයිස් නම්බර් 3 විදිහට ගෙනල්ලා තියෙන්නේ ඔන්න ඔතන මිල් වලට ඇවිල්ලා හොඳට ලූට් ටිකක් දාගෙන ඉස්සරහා තියෙන අර පොඩි දිගට තියෙන ගෙදර උඩ සැබ් එකට ගානට ඔන්න ඔය විදිහට ජම්ප් පෑඩ් එකෙන් අල්ලලා ගානට යන්න තියෙන්නේ. ඉතින් බොයිස් ආය සුපිරිම එනිමි බහින ස්පොට් එකක් සහ සුපිරිම කිල් ටිකක් දාගන්න පුළුවන් ස්පොට් එකක්. ඉතින් ආය හරිම ලේසි වැඩේ කරගන්න. ඉතින් වටේම ඉන්න එනිමි ටිකට ඉතින් ආය දුන්න හැකි ෂොට් එක ආය සුපිරිම එනිමි එන සුපිරිම ස්පොට් එකක්. ඉතින් වටේම ඉන්න එනිමි ටික ඉතින් දාගත්ත කියන්නේ සුපිරිම රෑන්ක් එක අප් වෙනවා. ඉතින් ආය මාස්ටර් ගහන එක එහෙම ඉතින් ඒ හැටි දෙයක් නෙමෙයි. ඉතින් අර වටේම පේනවා. ඉතින් ආය සුපිරිම ස්පොට් එක ඉතින් ඈ. හරි බොයිස්, ඉතින් අදට වැඩේ ඉවරයි. ඉතින් පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.